අම්මා මේ අම්මා යනේ අම්මා මේ එහා ගෙදර මිනිස්සු අලුතෙන් වාහනයක් ගෙනල්ලා. ඈ වාහනයක් ගෙනල්ලා? ඈ මරු. ය ය ය ය බලන්න යන්. අම්මා මේ හිටි ගමන් මුන්ට වාහන ගන්න කොහෙන්ද සල්ලි? එක හරියන්නේ නෑ. බෑ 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 බෑ. මෙහෙම උන් දියුණු වෙනවා බලන් ඉන්න බෑ. මෙහෙම බලන් ඉන්න බෑ. උන්ට වාහන ගන්න, ගෙවල් හදන්න බෑ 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 බෑ. මොකක් හරි කරන්න. මොකක් හරි කරන්න ඕනේ මේකට. මොනවා හරි කරන්න ඕනේ. ආ දැන් වැඩක්. වැඩේ කරන්න ආවා. මේ වැඩේ මුන් සුන්නත් වෙලා යයි. කපු මහත්තයා කිව්වේ එහෙම නෑ. දෙන්නම් වැඩේ. පුතා එන්නකෝ මහත්තයා පොඩ්ඩක්. මෙහා මේක ගිහිල්ලා අර ගේ පැත්තට විසි කරලා එන්න. ඈ හරිද? එතකොට මොකද අම්මා වෙන්නේ? වෙන දේ බලා ගන්න බැරි ඈ. දැන් බලන් ඉන්නකෝ. අම්මා මේ අර කපු මහත්තයාට කියලා මට දෙහි ගෙඩියක් මතුරලා දෙකෝ. දෙහි? ඒ මොකටද ඒ? අර ක්ලාස් එකේ ඉන්නේ සුපුන් කියන එක්කෙනෙක්. එයා මට වැඩිය ලකුණු ගන්නවා. එහෙම හරියන්නේ නෑනේ. මම තමයි එක වෙන්න ඕනේ. මේ මොන හරි කරලා දාමුද? මොනවා කරන්නද? පිස්සු හැදිලාද? නෑ නෑ මේ අර ගෙදරට කරා වගේ අර අපි වාහනේට කරේ ඒ වගේ අර සුපුරා කියන කාටත් කරමු ඈ. අනේ දෙයියනේ. මොකද්ද මං මේ කරපු අපරාධේ?.